අයිබෝන් ඔගොල්ලෝ හැමෝටම growth mindset මගේ mindset booster workshop එකට සහභාගී වෙච්ච හැමෝම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. මේ growth mindset කියන එක තමයි හොඳම මාතෘකාව. මොකද අපේ ශ්‍රී ලංකන්ස්ලට මම ගොඩක් දකින විදිහට ශ්‍රී ලංකන්ස්ලට නැතිම mindset එක. ඒක ශ්‍රී ලංකන්ස්ලා කියන්න හේතුවක් තියෙනවා. මොකද දැන් අපි ලාංකිකයෝ විදිහට අපි කොච්චර පිටරට ගියත් පිටරට අයත් එක්ක වැඩ කරත් ශ්‍රී ලංකන්ස්ලට උරුම වෙච්ච අපේ කල්චර් එකෙන් එන දේවල් අපේ අදහස් අපේ ගොඩක්ම සංස්කෘතිය සමහර එක එක ආගම් වලින් එන දේවල් එක්ක අපිට මේ growth mindset කියන එක නැති වෙලා තියෙනවා. අපි නිකන් fixed mindset එකකට කොටු වෙලා තියෙනවා. එතකොට මේ ඇත්තටම growth mindset කිව්වම ගොඩක් වෙලාවට මේකත් එක්ක තව දෙයක් තියෙනවා. විශ්වයේ තියෙනවා මූලධර්මයක් universal principle of polarity. ඒ කියන්නේ මේ හැම දෙයකම දෙපැත්තක් තියෙනවා. ඒතර growth mindset එකෙත් ඒ වගේම අනිත් පැත්තේ mindset එකක් තියෙනවා. ඒ තමයි fixed mindset. ඒතර fixed mindset එක කියන එක හරිම භයානකයි. ඉතින් හරිම භයානකයි කියන ඇත්තට මටත් තිබිලා තියෙනවා fixed mindset එක. දැන් මට fixed mindset එක ආපු විදිය මම කියන්නම්. ඒ තමයි මම පොඩි කාලේ දැන් ඔය හඳහන් ගිහින් බලනවනේ දෙමව්පියෝ. එතකොට කියන්නේ මේ ළමයා නම් හරි දක්ෂයි. මෙයා නම් ලියන ඕනේ විභාගයක් පාස් වෙනවා. දැන් අපි හිතනවා ඒක මාර growth mindset එකක් කියලා. ඔයගලන්ට එහෙම කියලා තියනවාද හඳහන් බලලා මෙයා නම් මාර දක්ෂයි. මෙයා නම් විභාග පාස් වෙලා යනවා. මෙයා මෙහෙම කෙනෙක් කියලා. අපි සමහර ළමයින්ට කියන්නේ ඔයා හරි වාසනාවන්තයි. ඔයා හරි පෙර කර්ම හොඳ කුසල කර්ම කරපු එක්කෙනෙක්. කියලා අපි නිකන් එයාව නිකන් පොඩි ෆික්ස් මයින්ඩ්සෙට් එකකට හදනවා. ඔයා හරි වාසනාවන්තයි. අපි හැබැයි දැන් ගොඩක් අය කතා කරන්නේ නැති දෙයක් මේක. මොකද අපේ රටේ තියෙන සංස්කෘතියත් එක්ක අපි මොන හරි දෙයක් කොහොම කතා කරොත් අර ගොඩාක් අපිට විරුද්ධව හැලිලිය වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩාක් අය ඕවා ලොකුවට කතා කරන්නේ නැහැ. නමුත් දැන් මේක මනෝවිද්‍යාව සම්බන්ධ එකක්නේ growth mindset එක කියන එක. එතකොට දැන් මනෝවිද්‍යාව කියන විෂය ඇතුලේ හදහන් කර්මය ඒවා අපි දැන් කර්මය කියන එක හරි ඒක ලස්සන concept එකක්. මම කියන්නේ අපි කර්මය ගන්න විදිහ වෙනස්නේ. අපි ගන්න කර්මය කියන එකේ නියම හරය නෙමෙයි. ඒ චේතනාහම් භික්කවේ කම්මා වදාම් කියන බුදුන් වහන්සේ දේශනා කරේ චේතනාවනේ කර්මේ ඉන්ටෙන්ෂන් එක. නමුත් අපි ගන්න එක නිකන් අර අනේ අපේ කර්මේ එහෙම නැත්නම් ඔය හරි වාසනාවන්තව මාර පෙර කර්මක හොඳ කුසල කර්ම කරලා ඉස්සව බය වෙන්න එපා. එතකොට අර ළමෙක්ට උනත් එහෙම කිව්වා මේ ළමයා ෆික්ස් මයින්ඩ්සෙට් එකකට හැදෙනවා. ඒක ඇත්තටම එයාට ඒ කරන ප්‍රශංසා ටිකම තමයි එයාගේ සාර්ථකත්වයට අහිතකර විදිහට බලපාන්නේ. සමහර අය අපි දැකලා ඇති ඕගලන් දැකලා තියෙනවද දන්නේ නැහැ. දැකලා තියෙනවා නම් yes කියලා දාන්න. අපි සමහර වෙලාවට හරි දක්ෂයි පොඩි කාලේ හැමෝම එයාව අගය කරනවා දක්ෂයි කියලා අන්තිමට එහෙම අය ડિප්‍රෙෂන් හැදෙනවා සුයිසයිඩ් කරගන්නවා මාර විදිහට මානසික වැටෙනවා අර ඊට පස්සේ අපි හිතනවා ඇස්සවකට වැදිලා වෙන්නේ නැති. එතනටත් දාන්නේ ඒක. දැන් මට සමහර වෙලාවට හම්බෙලා තියෙන ගොඩාක් ක්ලයන්ට්ස්ලා හරිම දක්ෂයි. ඒගොල්ලෝ පටන් ගන්නෙම කන්වර්සේෂන් එක නදීපා මං හරි බ්‍රයිට් කේස් එකක්. මම මේ දවස්වල හරි බ්‍රයිට් කේස් එකක් කියදම පටන් ගන්නෙම කතාව. ඉතින් මගේ ගොඩාක් එහෙම ක්ලයන්ට්ස්ලා ඉන්නවා. ඒගොල්ලන් හරිම දක්ෂයි. හරි බ්‍රයිට් කේස් එකක් කියන්නෙම ෆික්ස්ඩ් මයින්ඩ්සෙට් එකක්. මම බ්‍රයිට් කේස් එකක් කියලා අම්මලා තාත්තලා කිව්වා කියන්නෙම එයාව ෆික්ස්ඩ් මයින්ඩ්සෙට් එකකට හදලා එයාට එකතැන ඊට පස්සේ යම් තරමක් දුරට එනවා ඒකත් එක්ක ඊට පස්සේ හිර වෙනවා. ඒ හිර වෙන තැන උගන්ට ඉස්සරට කතා කරන්න. ඒතර දැන් උගන්ට තේරෙනවා මොකද්ද මේ ෆික්ස් මයින්ඩ්සෙට් එක කියන්නේ කියලා. මේ ඔයා නරකයි ඔයාට බෑ කියන එකම නෙමෙයි. ඒකත් ෆික්ස් මයින්ඩ්සෙට් එක. අනේ ඔයාට අපල ඔයාගේ හඳහනේ අර කොටුවේ කුජ ඉන්න හින්දා ඔයාට කවදාවත් විභාග පාස් වෙන්න බෑ. ඒකත් ෆික්ස් මයින්ඩ්සෙට් එකක්. ඒතර එහෙම නැත්තම් ඒක හොඳ නරක දෙපැත්තම ෆික්ස් මයින්ඩ්සෙට්. ඒ නිසා ඒක නරක නෙමෙයි නෙගටිව් විදිහට හරීම ලස්සන දේවලුත් බලපානවා ජීවිතේ. අපිට ඒකයි මිනිස්සුන්ට ඒක තේරුම් ගන්න අමාරු. මොකද අපිට ඒක ලස්සනයි. අපි හිතනවා ඒක හරි අපිට මොටිවේෂන් එකක් කියලා. මොටිවේෂන් එක වරදව වටහාගෙන අවසානයේ ඒ මොටිවේෂන් එකම තමයි අපේ විනාශයට අපිව ડિප්‍රෙෂන් හැදෙන්න, අපිට මානසික රෝග හැදෙන්න, ජීවිතේ එපා වෙලා අන්තිමට මට මේ ජීවිතේ එපා. මට නම් දැන් මුකුත්ම කරන්න බෑ එපා කියලා මට මාවම එපා වෙන තැනටපත් වෙන්නේ. හැබැයි growth mindset එකක් කියන්නේ ඕක ලස්සනට විග්‍රහ කරනවා power of yet තාම නෑ කියන එක. ඒ කියන්නේ තවම කියන වචනය කියන එකේ power එක කියන්නේ හිතන්න මම තාම එතනට ඇවිල්ලා නෑ. ඒ කියන්නේ work in progress.
මං තාම වැඩ කරනවා. දැන් සමහරක් අය මෙතන කිව්වා මම ස්ලෝ එකේ යන්නේ. මාව හිර වෙලා වගේ. හැබැයි මාව හිර වෙලා වගේ කියලා ඊට පස්සේ කියන මම ස්ලෝ කියලා. ස්ලෝ කියන්නේ මොකද්ද? ස්ලෝ කියන එකේ මීනින්ග් එක මොකද්ද? මම හැබැයි චුට්ට අඩිය තියෙති ඉස්සරහට යනවා කියන මානසිකත්වය. ඒතර ඔයගොල්ලෝ මෙන්න මේ දෙක හොඳට මතක තියාගන්න. හොඳට ඔයගොල්ලන් විශේෂයෙන් මෙතන අම්මලා තාත්තලා ඉන්නවා නම්. දැන් මෙතන එකක් තමයි අපි දැන් මමත් අවුරුදු 40ක් වුණාට දැන් මීට අවුරුදු ගානකට කලින් අවුරුදු 5 6 හිටියානේ. එතකොට දැන් මගේ දෙමාපියෝ මාව හදපු විදිහක් තියෙනවානේ. ඒතර ඒකත් එක්කනේ දැන් මට ડિප්‍රෙෂන් හැදෙනවා. ඒ කියන්නේ මට ડિප්‍රෙෂන් හැදලා මම ජීවිතේ නැති කරගන්න උත්සාහ කරපු එක්කෙනෙක් මගේ කැම්පස් ජීවිතයේ මුල කාලේ. එතකොට මේ එතනට වැටෙන්න හේතු වෙන්නේ මගේ මොකක් හරි නෙගටිව් මයින්ඩ්සෙට් එකක් නිසානේ. එතන ડિප්‍රෙෂන් හැදෙනවා, නෙගටිව් මයින්ඩ්සෙට් එකක් එනවා, ඊට පස්සේ ඒක ලෙඩකට පෙරලෙනවා, ඊට පස්සේ ඒ ලෙඩේ එන්න වැඩි වෙනවා, ඊට පස්සේ ජීවිතේ එපා වෙලා සුයිසයිඩ් කරගන්න යන්නෙම කෙනෙක්. ඒ කියන්නේ අර මයින්ඩ්සෙට් එක පල්ලෙහාටම වැටිච්ච කෙනෙක්. එතකොට තව අවුරුදු 20ක් විතර ගිහින් තමයි දැන් මම මේගොල්ලන්ට කතා කරන්නේ. මොකද ජීවිතේ ආපස්සට හැල්ල බැලුවම දැන් මගේ අත්දැකීම් සහ ඊළඟ මම ක්ලයන්ට්ස්ත් එක්ක වැඩ කරද්දී ඇත්තටම මං වගේම ක්ලයන්ට්ස්ලා හම්බ වෙනවා. සමහරකට මං ගොඩක් පරිස්සම් වෙනවා මේ මට මොකද මාව ට්‍රිගර් වෙන්න පුළුවන් නේ. ඒ කියන්නේ මට දුක හිතෙන්න පුළුවන් ඒගොල්ලොත් එක්ක කතා කරද්දී. මට මගේ අතීතේ මතක් වෙනවා සමහර වෙලාවට ඒ ක්ලයන්ට්ස්ත් එක්ක වැඩ කරද්දී. මට මාවම මතක් කරලා සමහරකට දුක හිතෙන අවස්ථා එනවා. ඒ කියන්නේ අපිට පොඩි එනවා පොඩි මේ අපිත් මිනිස්සුනේ. එතකොට ඒ වෙලාවට අපි ගොඩාක් පරිස්සම් වෙනවා අපේ ඉමෝෂන්ස් එක්ක අපිව පල්ලෙහාට වට ගන්න නැති වෙන්න. මොකද මම පල්ලෙහාට වැටුණොත් මගේ ක්ලයන්ට් මට උදව් කරන්න බෑ. ඉතින් ඒතකොට මම හැමතිස්සෙම ඒ කියන්නේ අපි කවුන්සලර්ස් විදිහට මූණ පාන ප්‍රශ්න. ඉතින් ඒතකොට මම කියන්න ගියේ එතකොට ඒ කොච්චර වුණත් අපි කොච්චර දැන් මෙතන ඉන්න පුළුවන් ඒ වගේ මානසික වැටිච්ච ડિප්‍රෙෂන් හැදිච්ච කෙනෙක් වුණා මෙතන ඉන්න පුළුවන්. ඇන්සයිටි හැදිච්ච. හැබැයි මතක තියාගන්න එහෙම පල්ලෙහාටම වැටලා මට දැන් ඉවරයි කියලා ඩෙඩ් එන්ඩ් එකකට ගියත් අපිට ආපහු පටන් ගන්න පුළුවන්. ආපහු හැරිලා ආයෙ මොන පැත්තකට හරි හැරිලා ආයෙමත් පටන් ගන්න පුළුවන් මේ ගමන. අන්න එහෙම පටන් ගන්න පුළුවන් කියලා හිතන්න පටන් ගන්න තැනින් තමයි growth mindset එක පටන් ගන්න. ඒතකොට මේ ඩෙඩ් එන්ඩ් එකක් ඉවරයි දැන් ඉවරයි මම ඉවරයි කියන තැන නෙමෙයි. එහෙම නැත්නම් මම වාසනාවන්තයි ඒ නිසා මගේ මේ වාසනාව තමයි මම මේ කරන් යන්නේ කියන එකත් නෙමෙයි. නෑ work in progress. මම මොකද මෙතනට ආවෙත් හැමෝම මොකක් හරි හේතුවක් ඇතුව තමන්ගේ කාලය, තමන්ගේ මහන්සිය, තමන්ගේ මුදල් යට කරලා මෙහෙම දෙයකට එන්නත් මිනිස්සෙක්ට හේතුවක් තියෙන. ඒ තමයි මට මොකක් හරි දෙයක් ඉගෙන ගන්න, මොකක් හරි දෙයක් අල්ල ගන්න, මට මේකෙන් පොඩි හරි සපෝට් එකක් ගන්න පුළුවන්ද කියලා බලන එක. ඉතින් ඒ නිසා මුලින්ම ඔබට ස්තුතිවන්ත වෙන්න. thank you. මෙතන අත තියලා, ඔයගලගේ පපුවට අත තියලා ඔයගලන්ට thank you කියන්න. පොඩක් ටච් එකක් දාලා ඔයගලන්ට thank you. මට ස්තුතිවන්ත වෙනවා. මොකද මම දැන් දැනගත්ත මම growth mindset එකක් කෙලිපත් ඉන්නේ. මම growth mindset එකට අඩිය තියලා ඉන්නේ. ඒ නිසා තමයි මම මෙහිම දෙයක් හරි ඉගෙන ගන්න ආවේ. thank you. මට නෙමෙයි ඕගොල්ලන්ට thank you කියා ගන්න. thank you ඉරෝෂනි. ඉෂාරටම කියන්න. thank you ඉෂාරා. thank you හිමායා. thank you ඕෂද කියලා ඕගොල්ලන් තමන්ටම thank you සිතාරා. සිතාරටම කියා ගන්න ඕනේ. ඒ වගේ ඔයගොල්ලෝ හැමෝම තමන්ට කියා ගන්න. ඒක හරිම ඉම්පෝටන්ට්. හරි. දැන් ඔන්න ඔයාගේ මානසිකත්වය මොකක්ද කියලා බලන්න ඕනේ. දැන් ඔයා ඉන්නේ ෆික්ස් මයින්ඩ්සෙට් එකකද growth මයින්ඩ්සෙට් එකකද? දැන් ඔන්න බලන්න ඔයගොල්ලෝ මේ ටික කියලා මම බාරගන්නේ සමහරක් අය කියන අනේ මේ මට නම් බාරගන්න බෑ මට පුළුවන් ඒ විතරයි මං කරන්නේ. අපි හරි බය අපි ඔෆිස් වල වැඩ කරද්දී එහෙම මට බෑ. මට ඒ ටික මට මෙච්චරයි පුළුවන් මට මේ මෙච්චරයි මට නම් ඕක නම් කියන්න එපා මට ඕක බෑ. මට කතාවක් නම් පවත්වන්න බෑ. මට මීටින් එකක් නම් හැන්ඩල් කරන්න බෑ. මට නම් කියන්න එපා. මට ওই ප්‍රසන්ටේෂන් එක නම් කරන්න බෑ. මං කවදාවත් ප්‍රසන්ටේෂන් කළා නෑ. එතකොට අනිත් එක එහෙමයි ඉන්නවද? එතකොට අනිත් එක මට බැරි ඒවා මම කරන්න යන්නේ නෑ. මොකද ඒවා කරලා නිකන් මාව නිකන් පරාද වෙලා නිකන් නේ අපි නිකන් අර අන්තිමට බැරි එකක් කරන්න ගිහිල්ලා ඕක බැරි වුණොත් එහෙම ලැජ්ජයිනේ මෙච්චර කාලයක් හදාගත්තු නමටත් හොඳ නෑනේ නේ. ඒ වගේ හිතනවා. ඒ වගේම සමහර දේවල් අනිත් එක සමහර එකක් තමයි අපි ගොඩාක් මහන්සි වෙනවා සමහර දේවල් කරන්න. එතකොට අපි හිතනවා ඒක මට බෑ කියලා. ඒකත් ෆික්ස් මයින්ඩ්සෙට් එක. දැන් බලන්න ඕගොල්ලෝ මේවා මට තියනවාද කියලා. හිතන්නේ දැන් මට වයලින් එක පුරුදු වෙන්න ප්‍රැක්ටිස් කරන්න හදනවා මට බෑ. එතකොට මං හිතනවා මම උපතින් ගෙනල්ලා නෑ මේ සංගීතය. ඒක නිසා මට ඒක බෑ. මම මේක අයින් කරනවා. ඊළඟට
අපි හිතන උපතින්ම වාසනාව ගෙනාපු අය තමයි සාර්ථක වෙන්නේ. එහෙම හිතන අය ඉන්නවද ඔයගොල්ලන්ගේ? උපතින්ම වාසනාව ගෙනාපු අය තමයි සාර්ථක වෙන්නේ. එයා හරිය වාසනාවන්තයි. මොකද මට මතකයි මම ඉස්සර විභාග පාස් වෙද්දී අද අපිනේ දන්නේ අපි විභාග වලට මහන්සි වෙන මහන්සිවිල්ලනේ පාඩම් කරගෙන අන්තිම මොහොතේ කටපාඩම් කරගෙන එහෙමනේ අපි ලංකාවනේ කටපාඩම් කරනවා පාඩම් කරනවා අපි මහන්සි වෙනවා. හැබැයි ඔයා වාසනාවන්තයි. ඔයාගේ හඳහනේ තිබ්බ ඔයා එතකොට අන්තිමට මං හිතනවා නේ ඉතින් මට දැන් මම කරපු එෆර්ට් එක මම මහන්සි වෙච්ච මහන්සිවිල්ල මම නිදි මරපු රෑ ගණන් කාටවත් පේන්නේ නැහැ. අන්න එතන ඒක ඇත්තටම හොඳ නැහැ. අපි කෙනෙක්ව අගය කරද්දී ෂා ඔයා මාර විදිහට ඒ ගැන ඒකට වැඩ කරා. ඔයා රෑ ගණන් මහන්සි වෙලා කොච්චර මහන්සි වෙන්නේ නැද්ද මේ විභාගේ මේ විදිහට පාස් වෙන්න. අන්න ඒක අගය කරන් දරුවෙක්ගේ හරි එහෙම නැත්තම් කවුරුත් අපි වගේ කරේ නැත්තම් මම වාඩි වෙලා පැත්තකට ගිහිල්ලා ඕගොල්ලෝ Tamanට gift එකක් අරන් දෙන්න ඕනි. මම අපිට මට ඕනි ඒකක්. හැබැයි මට ආවේ 100 එකක් කියලා. මේ 100ක ගන්න මං කොච්චර මහන්සි වුණාද? මේ 100ක ගන්නත් මං කොච්චර මහන්සි වෙන්නේ නැද්ද? ඊට පස්සේ ඊළඟට ඒක B එකකට යන්න නම් ඒ 100කින් තමයි 100කට මහන්සි වුණා. එන 100කට මහන්සි වෙච්ච නිසා මම ඒ මහන්සිය තවදුරටත් අරගෙනම තව ටිකක් මහන්සි වුණා. ඊට පස්සේ B එක ගන්න. හැබැයි 100ක ගත්තා කියලා අයියෝ වැඩක් නෑ මට බෑ මේක කියලා පල්ලයට දාන්න නැතුව මම කොච්චර මහන්සි වුණාද කියන එක මතක් කරන්න ඕනි. ඒ ෆික්ස් මයින්ඩ්සෙට් එක අපි growth mindset එකට හදාගන්න එහෙමයි. ඒක අපි ඉස්සර කතා කරමු. දැන් මේ අනිත් තමයි මේ දෛවයේ ලියවිලා තියෙන දේවල් වෙනස් කරන්න බෑ කියලා මටත් ඕන තරම් කමෙන්ට්ස් එනවා. ඒකත් මේ අපේ කල්චරල් ප්‍රශ්නයක්. අපේ ඒ කියන්නේ හිතන්න දැන් අපි පිට රට අයත් එක්ක වැඩ කරද්දී අපි මේ වෙස්ටර්න් වර්ල්ඩ් එකේ අයත් එක්ක වැඩ කරද්දී ඒගොල්ලෝ මේ දෛවය මේ කර්මය කිය කිසි දෙයක් ඒගොල්ලෝ කතා කරන්නේ නැහැනේ. මොන හරි දෙයක් කරන්න ඕන නම් ඒ දේ කරන්නේ කොහොමද? අපි ඒක ඉගෙන ගන්නේ කොහොමද? ඒ වගේ අපි අර පොඩි ප්‍රැක්ටිකල් දේවල්නේ කතා කරන්නේ. හැබැයි අපේ ලංකාවේ ගොඩාක් අයට වෙලා තියෙන අපි කර්මය, දෛවය, අපේ බුද්ධාගමත් පවා අපි වැරදි විදිහට ඉන්ටර්ප්‍රිට් කරනවා. ඒක අපේ ආගමේ හරි දර්ශනයේ හරි වරදක් නෙවෙයි. ඒක අපි ඒක අර්ථ නිරූපණය කරන විදිය වරදක්. අපි කර්මයේ අර්ථ නිරූපණය කරන විදිය වරදක්. අපි දෛවයේ අර්ථ නිරූපණය කරන විදිය වරදක්. ඉතින් අපි අන්තිමට අනේ මේක මගේ දෛවය වෙන්නේ නැති මේක මම ලබා උපන් හැටි සමහරක් අය කමෙන්ට් කරන සමහර වීඩියෝස් වලට එහෙම මේ අපිට අපේ ජීවිතේ වෙනස් කරන්න බෑ මේක දෛවයේ ලියවිලා තියෙන විදියට තමයි වෙන්නේ කියලා. ඉතින් එහෙමනම් අපි පාඩම් කරලා මහන්සි වෙලා නේ ඉන්ටර්විව් ගිහලා නිකන් ඔහෙ හිටියා නම් මෙතනට එනවද? දැන් අද ඕගොල්ලෝ මෙතන ඉන්නේ කොච්චර දේවල් දැන් කොච්චර දේවල් ඕගොල්ලෝ ආපස්සට හැල්ලා බලන ඕගොල්ලෝ කොච්චර දුකක් විඳලා තියෙනවද කියලා අපේ ජීවිතේ. දැන් මෙතන ඉන්න පුළුවන් හොඳට සල්ලි තියෙන හොඳ රට දැන් ගොඩක් විදේශ රටවලුත් ඇවිල්ලා ඉන්නවා. ඒතකොට සල්ලි තියෙන හොඳ ජොබ්ස් කරන හොඳ රටවල් වලට ගිය අය ඇවිල්ලා ඉන්නවා. එතකොට මේ මගේ ඕගොල්ලෝ දන්නවා ඔතනට ඕගොල්ලෝ එන්න කොච්චර කට්ටක් කෑවද කියලා. කොච්චර මහන්සියක් වුණාද කියලා. එතකොට ගොඩක් අය හිතනවා මේ එතකොට හිතන්න ඒ කට්ට කාලා කවුරු හරි මම හරි කිව්වොත් ඔයාගේ තින් දෛවයනේ ඔයාගේ තින් කර්මය ඔයා ගියාත්මේ පින් කරලා. ඒතර ඒගොල්ලන්ට නිකන් ඒක අර ලොකු කණේ පහරක්. ඒ කියන්නේ ඒගොල්ලෝ මුකුත් කළා නැහැ. ඒගොල්ලෝ ඒ ගත්තු මහන්සි ඔක්කොම වතුරේ. අන්න එතකොට හැබැයි ඔහොම කියන්න මිනිස්සෙක්ට ඒ මිනිස්යාගේ අර growth mindset එක fix mindset එකක් වෙන්න පුළුවන්. මොකද ඕනම කෙනෙක්ගේ මොලේට අපි දත්ත දෙනකොට දීලා එකම ටිකක් කියලා එයා අන්තිමට විශ්වාස කරනවා ඒක එහෙමයි කියලා. අපේ රටේ අර බොරුව ඇත්ත වෙන්නේ එහෙමනේ. ඕන බොරුවක් අපි කියලා ගොඩාක් කිව්වොත් මිනිස්සෙක්ට ඒක ඇත්ත වෙනවා. ඒ වගේ තමයි. ඒ නිසා හරිය පරිස්සම් ඔබේ දරුවෙක්ට දැන් මෙතන දරුවෝ ඉන්නවා කියලා මම දන්නවා. දරුවෝ ඉන්න අයට කවදාවත් පුතේ ඔයා වාසනාවන්ත හින්දා යට මේ ගුණේ කියන්න එපා. ඔයාගේ මහන්සි අගය කරන්න. ඔයා well done. ඔයා මහන්සි වුණා. බලන්න අන්න එතකොට එයා දන්නවා මට මහන්සි වුණොත් මට වෙනස් කරන්න පුළුවන් දෙයක්. මේක මේ එළියෙන් එන එකක් නෙවෙයි මේක ඇතුලෙන් එන අපේ අභ්‍යන්තර මොටිවේෂන් එකක් දරුවෙක්ට එනවා අභ්‍යන්තර මොටිවේෂන් එක කියන එක හරිම වැදගත්. ඒ වගේම තමයි ෆික්ස් මයින්ඩ්සෙට් එකේ තව දෙයක් තමයි I'm not talented enough. මම දක්ෂ නැහැ. It's too late for me to learn. දැන් මම වුණත් අවුරුදු 20 අපි කීයද ලෝයර් කෙනෙක් වෙන්නේ අවුරුදු 23 24 වගේ ඊට පස්සේ අවුරුදු 10ක්ම ලෝයර් කෙනෙක් වෙලා ඉඳලා වෙනම ආයි මුල්ල ඉඳන් ඉගෙන ගන්න උනා මට මේ පැත්ත.
එතකොට මම නිකන් හිතුවේ මම වයසට ගිහිල්ලා තමයි මේක ඉගෙන ගත්තේ කියලා. නමුත් ඒ වුණාට ඒක ලැජ්ජාවක් හිතුනේ නෑ ආපහු ගිහිල්ලා මුලින්ම දෙයක් ඉගෙන ගන්න ඒක ලැජ්ජ වෙන්න ඕනේ නෑ. අපි හැමෝම මෙහෙම තමයි කියන මානසිකත්වයේ හිටපු නිසා තමයි ඇත්තටම කියන්නේ ඒ මානසිකත්වයේ කොහෙන් හරි පොත් කියවලා ඉගෙනගෙන නෑ මෙහෙම පුළුවන් කියන එක අපේ ඔළුවට ගිහින් තිබුණු නිසා තමයි එතන ඉඳන් ආයෙ පටන් ගන්න පුළුවන් වෙලා ඊට පස්සේ පටන් අරගෙන ඒ ෆීල්ඩ් එක ඇතුලේ යම් නමක් හදාගෙන ක්ලයන්ට් බේස් එකක් හදාගෙන ඉන්න පුළුවන් වෙලා අද වෙන රටක ඉඳලා තව මෙහි ක්ලයන්ට්ස්ලා බලාගෙන ඒ කියන්නේ ඒ ප්‍රොෆෙෂන් එක සිකියුර් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඒක ලැජ්ජ වෙන්න බෑ. ඒතර අපි අලුත් රටකට ගියත් ආයෙ මුලින් ඉඳන් ඉගෙන ගන්න ඕනේ, මුලින් ඉඳන් පටන් ගන්න ඕනේ. අපි මේ ලංකාවේ මෙච්චර කාලයක් මෙහෙමයි අපි ලොකු පොරවල් කියලා වෙන රටවල් වලට ගිහිල්ලා එහෙම බෑනේ. මුලින් ඉඳන්ම හැදෙන්න ඕනේ, මුලින් ඉඳන්ම එන්න ඕනේ. ඒතර ඒකට අපිට growth mindset එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා හැමතිස්සෙම මට බෑ, මට වයසයි, මම පරක්කුයි එහෙම හිතලා බෑ. සමහරකට අපිට වඩා ගොඩාක් පොඩි ළමයි එක අපිට වැඩ කරන්න වෙනවා. මට 40 යාට 25යි කියලා ඉන්න බෑ. අපි ඔක්කොම එකට වැඩ කරන්න ඕන. ඒකට ඒ නිසා හැබැයි ඒක ඇතුලේ අපේ ජීවන අත්දැකීම් නිසා අපිට යම් perform කරන්න පුළුවන්. මොකද අපේ ජීවන අත්දැකීම් වැඩි ඉන්නේ ජීවිතේ. එතකොට මිනිසුත් එක්ක වැඩ කරද්දී, clients එක්ක වැඩ කරද්දී අපිට විශේෂත්වයක් යම්කිසි දක්ෂතාවයක් දක්වන්න පුළුවන් එක පුහුණු වුණොත්. ඉතින් ඒ නිසා හැමදේම මේ එළියෙන් හම්බෙන දෙයක් නෙමෙයි. එහෙනම් අපිට ඇතුලෙන් හම්බෙන දෙයක්. ඒක තමයි සහ mistakes සමහරක් අය හිතනවා මුකුත් මිස්ටේක්ස් නම් කරගන්න එපා කියලා අපි දරුවන්ටත් කියන ඔෆිස් වල අපේ සේවකයන්ට කියන මිස්ටේක්ස් කරන්න එපා කියලා. ඉතින් මිස්ටේක්ස් කරන්න ඕනේ අපි මිනිස්සු. අපි මිස්ටේක්ස් වලින් තමයි ඉගෙන ගන්න. මම කියන්නේ මුලින්ම අර සෝං එක දැම්මේ try everything. අපි උත්සාහ කරලා හැම දෙයක්ම උත්සාහ කරනවා. ඒ වගේ මම දන්නවා මම මිස්ටේක්ස් කරනවා, මිස්ටේක්ස් වෙනවා මට. මම වැටෙනවා, ආයෙ නැගිටිනවා, ආයෙ වැටෙනවා, ආයෙ නැගිටිනවා. ඒක තමයි ජීවිතය කියන එක. ඉතින් කොහොමද අපි මේක වෙනස් කරන්නේ? දැන් ඔන්න මම ඔයගලන්ට පොඩි දෙනවා පොඩි කට්ටියට එකතු වෙලා කරන්න පොඩි ඇක්ටිවිටි එකක්. දැන් අද ඉන්නවා